පින්නතුනි, මේ පොළ භූමියට රැස් වෙච්ච සියලු දෙනාගේම ඒකායන අරමුණ පරමාර්ථය තමයි ඔය පින්නතුනි බණ නෑ ඇහුවත් කමක් නෑ. ඔය අහන්න එන්න හිතිච්ච එකම ලොකු දෙයක්. බණ කියන්නේ පිළිපදිනවද නැද්ද කියන ඒවා පස්සේනේ. අර මේ එන්න හිතිච්ච එක හදාගන්න අමාරුම එක මොකද්ද? ඔන්න ඕකනේ හදාගන්න බැරි. අහන්නත් එන්න එපේ. මෙතන දහස් ගාණක් ඇති තරුණ මහත්තුරු. අපේ නේ මුස්ලිම් අම්මලා තාත්තලා. ඒ කතෝලික ක්‍රිස්තියානි පින්නතුන්. මේ සියලු දෙනාගේම ලොකු ඕනෑකමක් තියෙනවා. පින්නතුනි, හොඳ නරක දැනගන්න පුළුවන් එකම ආත්මය මොකද්ද? මනුෂ්‍යාත්ම භාවය. මේ මහ පොළොවේ යථාර්ථයක් තේරුම් ගන්න අතට අහු වෙන දෙයක් දැනගන්න. මේ බුදුවරු දේශනා කරන්නේ නේ හැම එකටම බලපාන්නේ මොකද්ද? හිත. ඒ නිසා සංසාරේ පුදුම විදිහට පින් කරලා ඇති. සංසාරේ පුදුම විදිහට පෙරුම් පුරලා ඇති. මොකේද? බණ අහන්න. පින්නතුනි, කුසල් කරන්නත් අකුසල් නොකර ඉන්නත් සුදුසු සහ යෝග්‍යම ආත්මය මොකද්ද? මනුෂ්‍යාත්ම භාවය. ඕක හම්බෙලා තියෙනවනේ. දැන් මොනාද කරගන්න තියෙන්නේ? සබ්බ පාපස්ස අකරණං. සියලු පව් නොකළ යුතුය. කුසලස්ස උපසම්පදා. කුසල් පමණක් වැඩි දියුණු කළ යුතුය. පින්නතුනි, ඊයේයි අදයි විතරක් ගත්තහම ලක්ෂයකට වැඩියෙන් බණ කියලා තියෙනවා. ඊයේයි අදයි විතරක් ගත්තහම හාමුදුරුවනේ මං මේක ඉවර වෙලා පස්සර යන්න ඕනේ. හෙට උදේ 6:15ට පස්සර බණ තියෙන්නේ. ඇයි ඒ 6:15ට දාගත්තේ? මට වෙලාවක් නැති හින්දා. පාන්දර 5ට හරි කමක් නෑ කිව්වා. එනකොට පණිවිඩය හම්බුණා. දැන් හඩ් ගහලා ඉවරයිලු කට්ටිය ඇවිල්ලා ඉඳගෙනලු. ඊයේ ගාල්ලෙත් එහෙමයි. වේලාසනම කලින් ගිහිල්ලා ඉඳ ගන්නවා ආයේ පාන්දර එන්න බෑ කියලා. මට කියනවා හාමුදුරුවනේ රෑ 12ට විතර ආවොත් ඒත් බණ කියන්න පුළුවන් වෙයිලු. එතකොට කට්ටිය ඇවිල්ලා ඉඳීලු. පින්නතුනි, මොකක්ද මේ ප්‍රබෝධය? මොකක්ද මේ ආශ්චර්යය? මේ තමයි ධර්මයේ ආශ්චර්යය. බුදුරු උගන්වන්නේ සන්දිට්ඨිකෝනේ. සාන්දෘෂ්ටිකයි. ධර්මයේ ගුණ කියන කියවෙන තැන පැහැදිලි කරනවා. මේ ධර්මයේ ආනිසංස ඇස් පනා පිට ප්‍රතිඵල එළවන සුළුයි. මම මෙහෙම දේශනා කරන්න හේතුවක් තියෙනවා. ජීවිතේ හැම එකටම අපි රටක් විදිහට ගත්තහම අපිට ජාතියක් විදිහට රාමුවක් තියෙනවනේ. ආගමක් විදිහට රාමුවක් තියෙනවා. ලංකාව පළාත දිස්ත්‍රික්කයේ ආසනය බලමණ්ඩලය ග්‍රාම සේවා කොට්ටාසය ඉඩම වෙල වැට මායිම විදිහට අවසානයේ ගත්තාම රාමුවක් තියෙන හැම එකම. මොකටද? මිනිස්සුන්ගේ එදිරිවාදිකම් ඇති වෙන්නේ, මිනිස්සුන්ගේ වෛරක්කාරකම් ඇති වෙන්නේ, මිනිස්සුන්ගේ පළිගන්න සිතුවිලි ඇති වෙන්නේ මොනාටද? ඔය රාමුවට. ඒ රාමුව ඇතුලේ තියෙනවා ඇති කියලා රාමුවක් තියෙනවා, නැති කියලා රාමුවක් තියෙනවා. රස්සාවේ රාමුවක් තියෙනවා, බලය තුල රාමුවක් තියෙනවා. ධනය තුල රාමුවක් තියෙනවා. කුලය තුල රාමුවක් තියෙනවා. මතක තියාගන්න.. භාග්‍යවතුන් වහන්සේගේ දේශනාව තුළ ඔය රාමුව තියෙන්න හේතුවක් නෑ. හැම කෙනා තුළම වෛරය ඇති වෙන්නේ ඇයි? සමානාත්මතාවය නැති වෙලා රාමුවක් හැදිලා තියෙනවා. මිනිස්සු අනෙක පහත් කරලා කතා කරන්නේ ඇයි? සමානාත්මතාවය නැති වෙලා අනෙකගේ දුක වේදනාව කඳුල බඩගින්න අඳුරගන්න බැරි වෙලා අපිට තිබ්බට කමක් නෑ අනිත් එවුන්ට නැති වුණාට හා කියන තැනට මිනිස්සු පත් වෙලා තියෙනවා. පින්නතුනේ එකටම ඔය රාමුව නැති වෙන්න ඕනේ. අර පහුගිය දවස්වල සහනාධාර බෙදන්න යනකොට ඒ අපේ ඔය ආපදාවට පත් වෙච්ච පින්වතුන්ට පින්වතුනි නහය ගාවෙන් වතුර ගියත් තියෙන කැතකම නැති වෙන්නේ නෑ. මේ බෙදනකොට දැන් කියනවනේ අර අහවල්ලුත් යට වෙලා හිටියේ කෝල් දීලා එන්න කියන්න කියලා. එක තාත්තා කෙනෙක් කියනවා මං පැත්ත කියන්න අරුන්ට කියන්න එපාලු. දැන් මේ මල්ල අරගෙන ගිහිල්ලා එහා පැත්තට ගිහිල්ලා කියන අරුන්ට කියන්න එපාලු. මේ මොකක්ද මේ තියෙන්නේ? පින්නතුනේ මේ සංසාරයක වචනකින් දිග්ගැස්සෙන්න පුළුවන්. මේක ටික ටික ඉස්සරහට යනවා මේ විමුක්තිය කියන එක ඈත් වෙනවා. මතක තියාගන්න. ජීවිතේ සුරක්ෂිත කරගන්න ඕන රකින්න ඕන දෙයක් තමයි ඔය ඇති නැති ලොකු කුඩා ඔය අඩුළු හුඩු මේ පැත්තේ වල ඔය මාන්නක්කාරකම් තියෙනවද නෑ? හොඳට මතක තියාගන්න. ජීවිතේ කවදාවත් තමන්ගේ රස්සාවෙන් අනක පහත් කරන්න එපා. මම මේ උද්ධෘත කරපු ගාථා දේශනාව අහලා ඇති කෝටි වාරයක් මේ වෙනකොට. බුදුහාමුදුරුවෝ උගන්වන්නේ මේ හැම එකක්ම හදා ගන්න ඕන අපේ පවුල තුලින්. මං අර මතකද අයිස් කුටියක හිර වෙලා මැරෙන්න ගියපු කාන්තාව. පින්නතුනි අයිස් නිෂ්පාදනාගාරයක අධි සීතාගාරයක එක්තරා සේවිකාවක් හිර වෙනවා. මං මේ කියන ඒවා මහව පැත්තේ බොනවද නෑ? කසිප්පු තියනවද මේ නෑ? ඔයත්තුන්ගේ රියැක්ෂන් වලින් තේරෙන්නේ මහව තරම් වෙන කොහෙවත් නෑ කියලා. ඒක මං පස්සේ කියන්නම්. කොතන හරි කමක් නෑ. මේ කුඩු අයිස් තියනවද නෑ නේ? මහව හොඳයි. ඔය මොන සංස්ථාව සමාජයේ කුඩාම සංස්ථාව තමයි පවුලනේ. මේ ඇති වෙන්න ඕන මේ පවුල තුලින්. මේ අර ගාරවෝච නිවාතෝච අනෙකට ගරු කරන එක. නිහතමානීකම අනෙකට ඇහුම්කන් දෙන එක. අර අයිස් නිෂ්පාදනාගාරේ වැඩ කරන කාන්තාව දවසක් පින්නතුනේ අර ඒ අධිශීතාගාරයක් ඇතුලේ ඔටෝ දොරවල් වැහෙනවා. ඒ කාන්තාව හිතනවා හෙට එළි වෙනකොට මං මැරෙනවා. වේදනාවෙන් ඉන්නකොට එක පාරම ඇවිල්ලා සිකියුරිටි එකෙන් දොර අරිනවා. මුරකාරයා. කාන්තාව අහනවා කවදාවත් නැතුව ඇයි මේ දොර ඇරියේ? මුරකාරයා කියනවා කට්ටියම ගියාලු වැඩ ඇරිලා. ගියාට පස්සේ අමුතු වෙනසක් තේරුණාලු. මොකක්ද වෙනස? හැමදාම යන්නම් කියලා හිනා වෙලා යන නෝනා ගියේ නෑලු. පැහැදිලිද මේ අම්මලාට තාත්තලාට මං කියන එක? හැමදාම වැඩ ඇරලා යනකොට මුරකාරයාට කියනවා මොකද්ද? හිනා වෙලා යන්නම් කියලා යන්නේ. වෙන කිසි කෙනෙක් එහෙම කියන්නේ නෑ. සැකයට වාගේ ආවලු එනකොට ෆ්‍රිජ් එකේ එළියේ සෙරප්පු ජෝඩුව තිබ්බලු ගලවලා. පැහැදිලිද? ධර්මයේ හැසිරෙන්න ධර්මයේ විසින් රකින්නවා සත්තයි පින්නතුනි. බුදුවරු උගන්වන්නේ කවුරු හරි දැක්කහම මේ මනුස්සයා එක්ක ඒ මනුස්සයා අපිත් එක්ක හිනා වෙන්න කලින් හිනා වෙන්න. පුබ්බභාසි පුබ්බාසි මහා විශිෂ්ට ගුණ ධර්ම පින්නතුනි මේ. කොහොමද අර කාන්තාවගේ තනතුරෙන් රස්සාවෙන්? නම්බුවෙන් මාන්නක්කාරකම තිබ්බනම් මොකද වෙන්නේ? එල්ලි වෙනකොට ගල් ගහිලා මැරෙන්න තිබ්බා. සත්තයි පින්නතුනි, ධර්මයේ හැසිරෙන්නා ධර්මයේ විසින් රකිනු ලැබේ. ධම්මෝ හවේ රක්ඛති ධම්මචාරී. භාග්‍යවතුන් වහන්සේ උගන්වනව කවුරු හරි දැක්කම බුදුහාමුදුරුවන්ගේ තිබ්බ මහා විශිෂ්ට ගුණයක්. නේ අර කියන්නේ නේ සම්මෝධනීයං කතං සාරාණීයං වීතිසාරෙත්වානේ සතුටු සාමීචිය ආගිය තොරතුරු කතා කරන එක. භාග්‍යවතුන් වහන්සේ තුල අපේ බුදුහාමුදුරුවෝ තුල තිබ්බ මහා විශිෂ්ට ගුණයක්. පුරුදු වෙන්න. දැන් මේවා කොහෙද පුරුදු වෙන්න ඕන? ඔය මේ ගෙදරින් පටන් ගන්න මේ වැඩේ. ගෙදර අනෙකා හිනා වෙන්න කලින් හිනා වෙන්න. මේ බොහොම පොඩි දේවල් හොඳේ මේවා හෙට ඉඳන් කිරිය හැකි. අනෙකා කතා කරන්න කලින් කතා කරන්න. ඊට පස්සේ කතා කරනකොටත් බලපානවා පින්නතුනේ. අර මේ පැති වල බොනවා කියපු හින්දා ටිකක් වැඩි ඇති ඒක. අර පොඩි ප්‍රශ්නයක් අහන්නද? මේ වෙනකොට මේ අම්මලා කී ගමනක් විතර වේසි කියලා බැනුම් අහලා තියෙනවද? මොකද ඒ හූස් ගන්න මෙහෙ නැද්ද එහෙම? වැඩිපුරම කවුද බැනලා තියෙන්නේ? අල්ලපු ගෙවල් මිනිස්සු බයිනවා. සෙනෙහබර කසාද ස්වාමියා නෙමෙයි. මොන බැනුම්ද තඩි ගහලා ඇති ඕන තරම්. වැඩිපුරම අපේ මේ තාත්තලා මේ බුදුවරු උගන්වන්නේ හොඳේ. වාචාය සංවරෝ සාදු. පින්වතුනි වචනේ සංවරකම මිනිස්සු ගාව තියෙන්න ඕනේ. අපේ තාත්තලා මේ වෙනකොට කී ගමනක් විතර බිරිඳට කුණු හරපෙන් බැනලා තියෙනවා. දෙපාරක්. මොන දෙකද කුණු හරප පල්ල ඇති පගෝදි ගණන් මේ වෙනකොට. අපේ තරුණ මහත්තුරු අපේ දරුවෝ මේ වෙනකොට කී ගමනක් විතර අම්මට තාත්තට තාතෝ කියලා කතා කරලා තියෙනවද? මේ කොල්ලෝ මේ තරුණ දරුවෝ අපූර්වට තාත්තට කියනවනේ අවුරුදු 18 පැන්නාම තෝතෝගේ වැඩ බලාගෙන හිටු කියලා. අර එක කොල්ලෙක් මට කියනවා හාමුදුරනේ අරකා මරන්න හිතිලලු තියෙන්නේ. කවුද ඒ අරකා කියන්නේ? තාත්තා. ඇයි ඒ? හැමදාම කෙලලා ඇවිල්ලා, කෙලලා කියන්නේ මේ බීලා. ඇවිල්ලා මොකද කරන්නේ? අම්මට තඩි ගහනවා. මේ ඉස්කෝලේ යන උසස් පෙළ පන්තිවල දරුවෝ ගෑනු ළමයි කියනවා. හාමුදුරුවනේ ලැජ්ජා බෑ ගෙදර ඉන්න. හැමදාම අම්මලා දරුවෝ උස්සගෙන කෝල් කරනවා. සමහර තාත්තලා පන්සලට එනවා ළමයි වඩාගෙන. ඇවිල්ලා කියනවා හාමුදුරුවනේ මට වැරදුනා. මට හරියට යාළුවෝ හිටියා. ඔය මං හැමදාම බිව්වා. අන්තිමේ බිරිඳ දාලා ගියා. එක අම්මා කෙනෙක් මං ගාවට ඇවිල්ලා හාමුදුරුවනේ ඇඟිලි හතර පෙන්නනවා. ඇඟිලි හතරම දොරට තියලා දොර වහලා. මේ අපා දුක් විඳලා. මට ඔය සමහර පොලිස් නිලධාරි මහත්තුරු කියනවා. අයන් එක රත් කරලා පුච්චලා. මේ දරුවෝ පුදුම විදිහට දූෂණයට ලක් වෙනවා, හිංසාවට ලක් වෙනවා. දරුවෝ මානසිකව කඩා වැටෙනවා, දරුවන්ගේ පෞරුෂය නැති වෙනවා. කොහෙන්ද නැති වෙන්නේ? ගෙදරින්. මහව පැත්තේ අනියන් සම්බන්ධතා තියෙනවද නෑ? මෙහෙ නැතුව ඇති ඔව්වා. ඔයත් රියැක්ෂන් වලින් මට ඒකෙත් තේරෙන්නේ මහව තරම් වෙන කොහෙවත් එව්වා නෑ කියලා. හොඳට මතක තියාගන්න. මම මේ කියන්නේ අපේ සත්පුරුෂ තාත්තලාට. ඔය පිය පදවිය මව් පදවිය කියන එක බුදුවරු තක්සේරු කරේ කොහොමද? බුද්ධෝ විය මාතා බුද්ධෝ විය පිතා. මගෙන් පස්සේ මේ ලෝකේ ශ්‍රේෂ්ඨයි උසස් සම්මතයි. කවුරු හරි ඉන්නවා නම් ඒ කවුද? අම්මයි තාත්තයි. එනිසා අම්මලා තාත්තලා ඔය හොඳ ක්වොලිටි එකක් මේන්ටේන් කරන්න ඕනේ. අම්මලා අම්මලා විදිහට ඉන්න. තාත්තලා තාත්තලා විදිහට ඉන්න. අම්මලාගේ තියෙන මහා කැත පුරුද්දක් කියන්නද? ඔය තාත්තගේ තියෙන බලුකම් තියෙනවනේ. මොනවාද? ඔය මහා එපා කරපු වැඩ තියෙනවනේ. අම්මලා ඕවා දන්නවා එදා ඉඳන්. මේ ඉන්න අම්මලාගෙන් ඇහුවොත් කියයි හාමුදුරුවනේ කරන්න දෙයක් නැතිකමට ඉන්නේ කියලා. බොහෝ අම්මලා කියනවා දරුවෝ හින්දලු ඉන්නේ. මහව එහෙම නැතුව ඇති මං කියන්නේ අනිත් පැතිවල එහෙමයි. ඔය ගෙදර මොකක් හරි ප්‍රශ්නයක් වුණාම අම්මගේ ප්‍රමුඛම කාර්යය තමයි තාත්තා කරපු ඔය නොහොබිනා වැඩ සේරම දරුවන්ට එක එක කියලා දෙනවා. ඒක නවත්තන්න. පැහැදිලිද මං කියන එක? ඕක පුතේ අද නෙමෙයි එදත් එහෙමයි කියලා අර බැඳපු කාලේ ඉඳන් දන්න ඒවා සේරම දරුවන්ට කියනවා. එකටම ඕව නවත්තන්න ඕන. හොඳ හෙට ඉඳන් කියන්න. මෙලාට ඉතින් කියලා ඇත්තේ. ඊට පස්සේ තාත්තලාගේ ලොකු වගකීමක් යුතුකමක් තියෙනවා. මම මේ කියන්නේ තාත්තලාගේ පිරිමිකම ගැන හොඳේ. ඕන් දැන් බලන්න ඕන. මේ වෙනකොට දරුවෝ ඉස්සරහ කුණු හරප කීයක් විතර කියලා තියෙනවා? දෙකක්. කියලාම නැතුව ඇති. මහවනේ මහව එහෙම නෑ. ඔය තාත්තා කෙනෙක් වුණාම මෙතෙක් කල් මෙව්ව කරලා තියෙනවා නම් කමක් නෑ මින් මතුවට ආයෙ කරන්න එපා. ඒ දරුවන්ට හොඳ ආදර්ශමත් තාත්තා කෙනෙක් වෙන්න. කවදාවත් දරුවෝ ඉස්සරහ තමන්ගේ බිරිඳට බනින්න එපා. වැඩිපුරම බිරිඳට බැන්න නම් බැන්නේ කවුරු ඉස්සරහද? දැන් මම මේ කාටද කියන්නේ? තාත්තලාට. ඔහොම බණ අහන ගමන් හදවතට තට්ටුවක් දාලා ගණන් කරන්න ඕනේ. මං කී පාරක් මගේ දරුවෝ ඉස්සරහ මගේ බිරිඳට බැනලා තියෙනවද කියලා. කවදාවත් ඒ වැඩේ කරන්න එපා. අම්මගේ තාත්තගේ පෞරුෂය නම්බුව රැකගන්න ඕන කවුද? අම්මයි තාත්තයි. ඒ චරිත දෙක ගෞරවනීය වෙන්න ඕන, ඒ චරිත දෙක ආදරණීය වෙන්න ඕන. ඒ නිසා අපේ අම්මලා තාත්තලා මූලිකවම ප්‍රමුඛව මතක තියාගන්න ඒ ආදරයයි ගෞරවයයි පරිස්සම් කරගන්න. කවදාවත් දරුවෙක්ගේ කටින් පිට වෙන්න බෑ තෝ කියලාවත්. කොහොමද ලෙයින් මසින් ජාත කරපු දරුවෙක් අනිත් පැත්තට අපට බැන්නොත් එහෙම දරා ගන්න පුළුවන්ද? ඒක උහුලන්න පුළුවන්? වයසට ගියත් ඔය අපේ ගම්වල සමහර කිරියත්තලා ඉන්නව නේද අර? ඒ වයසට ගියත් බයයිනේ දරුවෝ. ලෙඩ ඇඳේ හිටියත් දරුවෝ බයයි. ඇයි ඒ? ඒ තාත්තා කෙනෙක්ගේ අභිමානය ඒ විදිහට තියෙන්න ඕන. මේවට ජාතියක් තියෙනවද? මේ පවුල නඩත්තු කරන්න ආගමක් තියෙනවද? බුදුවරු උගන්වන්නේ හරි විශිෂ්ටයි. මාතා පිතු පට්ඨානං පුත්ත දාරස්ස සංගහෝ. අම්මට තාත්තට සලකන එක. අඹදරුවෝ ටික පෝෂණය කරන එක. පින්නතුනි මේ කියන කුඩාම සමාජ ඒකකය මත තමයි ජීවිතේ සියල්ල පවතින්නේ ගැට ගැහිලා තියෙන්නේ. අය මේ ගෙදරක 700-800ක් ඉන්නවද? පහක් හයක් ඇතිනේ. අඬන තරමක් අඬන්නේ, දුක් විඳින තරමක් දුක් විඳින්නේ. කේන්ති ගන්න තරමක් කේන්ති ගන්නෙ, කම්පා වෙන තරමක් කම්පා වෙන්නේ. මේ හතර පහ දෙනා එක්ක ගැලපෙන්න බැරි හින්දා නෙමෙයිද? වෙන මොකටද? ඔය ඔළුව කුරුවල් වෙන තරමක් කුරුවල් වෙන්නේ. ජීවිතේ පුරුදු වෙන්න මහ ගොඩක් නෑනේ පින්නතුනි, බොහොම ටිකයිනේ ගෙදර ඉන්නේ. ඒ ටික දෙනා එක්ක හරි සතුටින් හරි සමගියෙන් සමාදානයෙන් ඉන්න. මට ඔය පහුගිය දවස්වල හම්බුණා අර වාරිය පොලින් හම්බන්තොට මුස්ලිම් අපේ පැටව් මේ තරුණයෝ වගේ. මේ දුවගෙන ඇවිල්ලා හාමුදුරුවනේ මං ඉතින් ගොඩක් කඩවල් වලින් ඉන්නේ වළඳන්නේ.. වළඳින්නකොට මේ ඇවිල්ලා මාව වට කරගත්ත මේ සෙට් එකම. වට කරගෙන කියනවා මේ දඩබ්බර කොල්ලෝ ටික. දැන් හැමදාම අම්මා උයලා ඉවර වෙනකොට ගෙදර එනවලු. එක දවසක් කෑවලු දෙකක් කෑවලු. කවදාවත් අම්මගෙන් දැකපු නැති ආදරයක් එදා දැක්කලු. මේ මහ දේවල් නෙමෙයි. වෙනද රෑ 12ට එකට ගෙදර එනකොට අම්මා උදේ නැගිටිනකොට අම්මගේ මූණ තඩිස් වෙලාලු තියෙන්නේ. මට කියනවා හාමුදුරුවනේ අම්මා උයලා ඉවර වෙනකොටම කාලා ගෙදර ඉන්නකොට අම්මට හරි සතුටු වෙලු. උදේ නැගිටිනකොට අම්මා මූණ දිහා බලලා හිනා වෙනවලු. කවදාවත් එහෙම හිනා වෙලා නෑලු. ඇයි ඒ? අම්මා හැමදාම නැගිටින්නේ උදේට කේන්තියෙන්. හේතුව අම්මා 12 විතර වෙනකම් බලාගෙන ඉන්නවා දරුවෝ ගෙදර එයි කියලා. මේ පැත්තේ කොල්ලෝ ගංජා ගහනවද නෑ? මහව හොඳයි මොකවත් නෑ. ඔය කොල්ලෝ ගෙවල් වලට රෑ 11න් පස්සේනේ. ඕවා ගානේ ගිහිල්ලා. මතක තියාගන්න. හරි සතුටුයි ඒ ගෙවල්. ඒ පවුල් වල හිනාව උතුරනවා. ඒ පවුල් වල මෛත්‍රිය කරුණාව අනෙකා කෙරෙහි දයාව වෑහෙනවා. පින්වතුනි මෙහෙම පවුලක් තියෙනවා නම් ඔය ඇත්තන්ට තව මොනාද ඕනේ? අය වෙන කිසි දෙයක් ඕනේ නෑ. ගෙදරක තියෙන්න ඕනේ. ඔය පොඩි වැඩක් කියන්නම් පුළුවන් නම් හෙට කරලා බලන්න. ඔය අපේ කවද්ද දැන් අම්මලාගෙන් මම මේ අහන්නේ. දැන් ඔබතුමන්ලා ගෙදර යනකොට බිරිඳ අහනවද අද මොකද වැඩ මහන්සිද එපා වුණාද? පිළිගන්නවද? ජීවිතේටවත් අහන්නේ නෑ. කවදාවත් අහලා තියෙනවද? අර තාත්තලා කවදාවත් අහලා තියෙනවද? තමුසේ ඔය අවුරුදු ගාණක් තිස්සේ උයනවා ඕක එපා වෙන්නේ නැද්ද කියලා? මොන කෙලියක්ද නේ? ඔය ඔබතුමාට වේල් කීයක් කිව හැකිද? දෙකක් උයයි. සදාකල් අපේ අම්මලා මොකද කරන්නේ? ඔය පාන්දර 4ට නැගිටින එක කවද්ද ඉවර වෙන්නේ? දරුවෝ බැඳලා ගියත් පින්නතුනි නැගිටින්න බෑ අර පොඩි උන්ට යන්න ඊට පස්සේ. කවද්ද ඕක ඉවර වෙන්නේ? අය වේල් තුනක්වත් ඉවර හැකිද බෑනේ. විහි කරනවනේ මඩක්කුත් එක්ක අල්ලා ඊට පස්සේ. සම්‍යක් දේම කරනවනේ. කවදාවත් අපේ තාත්තලා අහලා තියෙනවද ඔය කරන ඒවා එපා වෙන්නේ නැද්ද කියලා? එහෙම වෙහෙසද මහන්සිද කියලා? පින්නතුනි මේ අනෙකට ඇහුම්කන් දෙන එක තියෙන්න ඕන ගෙවල් වල. ඔය මේක ඕන්නම් බැලිය හැකි. අද ගෙදර ගිහිල්ලා හෙට උදේ පොල් සම්බෝලයක් විතරක් හදන්න. හදලා ඔකට හොඳ ලුණු තලියක් කෙලින්න. බැලියගේ ස්වාමියාගේ කරුණාවයි දයාවයි. පොළොවේ ගහන්න නැද්ද අප්පල්ලත් එක්ක? නැත්තම් කරුණාවෙන් කියනවද මේ ලුණු ටිකක් වැඩියෙන් මේකට මොනවා හරි කරන්න කියලා? ආ ඉතින් කුණු හරප විතරනේ ගෙවල් වල. ඔතනට පැහැදිලිද මං කියන එක? මේ ගෙවල් වල පුරුදු වෙන්න ඕනේ කාට හරි වැරදුනහම කාට හරි අමතක වුණහම කාට හරි බැරි වුණහම අපිට හොඳ පුරුද්දක් තියෙන්න ඕනේ. අර පොඩ්ඩක් කරුණාවන්ත වෙන එක, ඇහුම්කන් දෙන එක. එකටම ඔය කණ්ඩ පයින් එක නවත්තන්න. බල්ලෙක් තව බල්ලෙක් දැක්කහම මොකද කරන්නේ? බල්ලෝ කතා බහ කරනවා. කණ්ඩ පයින්නවනේ. කණ්ඩ පනින්න ආත්ම ඕන තරම් තියෙනවා. ජීවිතේ පුරුදු වෙන්න. මේ ඔය හෙට ඉඳන් පටන් ගන්න ඕන හොඳේ. ඔය ගෙවල් වල එකට එක කියනවද නෑ? එකට එක වෙනදුනි මේ පැත්තෙන් එකක් කිව්වොත් අනිත් පැත්තෙන් 60ක් විතර කියලා නවත්තන්න.. එකට එක කියන එක නවත්තන්න. කවුරු හරි ඇවිලෙනකොට කවුරු හරි නිමෙන්න. අපේ තරුණ මහත්තුරුන්ගෙන් මම මේ අහන්නේ. ඔය කොල්ලොන්ගේ සාක්කු වල දැන් බැලුවත් දුම්කළ පළුවක් හරි තියෙනවා. හකු පුරවගෙන නැත්තේ මෙලාට අර දුම්කොළ කුඩු වලින්. මේ පොඩි පැටව්. මෙහෙ පෙති ගහනවද කොල්ලෝ නෑනේ. මහව හොඳයි. මොකවත් නෑ, ගංජත් නෑ, පෙතිත් නෑ. ඔය මම මේ අපේ තරුණ දරුවන්ට කියන්නේ මේක විනාශ වෙලා තියෙන්නේ. මේ පොඩි කොල්ලෝ අර දවසක් මාව කොහෙන් හරි දැකලා කොල්ලෝ වගයක් ෂෙඩ් එකේ තෙල් ගහනකොටද කොහෙද? මේ ඉස්කෝල බෑග් අතේ. ඒ පැටව් ගුලි කාලාද කොහෙද හිටියේ? 6-7 දෙනෙක්ම. මේ මම දැකලා හිනා වෙනවා ඉවරයක් නැතුව. මට හරි දුකක් ඇති වුණා. මං බැලුවා දාගෙන ඉන්න සෙරෙප්පු දෙක දිහා. ඒක දැක්කහම මට හිතුණා මේ අර ඉතින් ඒවා දැක්කහම තේරුම් කකුල් දෙක දැක්කහම හිතාගත්ත හැකිනේ නේ මේ සල්ලිකාර පවුලකද මේ දුප්පත් පවුලකද නේ කියලා. පව්. සමහර විට මේ අම්මලා තාත්තලා මේ දරුවෝ පන්ති යවන්නේ වී ගෝණිය විකුණලා නේ. පන්ති ගාස්තු ගේන්න කියපු දවසට අල්ලපු ගෙදරින් සල්ලි ඉල්ලලා යවන්නේ. මේ දඩබ්බර භද්‍ර යෞවනයේ පසුවන තරුණයන්ට මේක තේරෙන්නේ නෑනේ. පුතේ ඒකට සාධාරණයක් කරන්න ඕනේ. කවද්ද අපේ තරුණ මහත්තුරු අන්තිමේට ඔය අපේ තාත්තලා කකුල් වල සිද්ධාලේප ටිකක්වත් ගාලා තියෙනවද? මං කියන්නේ අපේ දරුවෝ. කොහොමද අපි වැඩ ඇරිලා ගෙදර යනකොට මගේ දරුවෙක් ඇවිල්ලා මගේ ඔළුවට තෙල් ටිකක් දාලා ඔළුව අත ගානකොට අපේ තාත්තලාගේ පපු කැවුතුත් එක්ක උණු වෙන්නේ නැද්ද? දැනෙන්නේ නැද්ද? පින්නතුනේ ලේ කොහොමද කිරි වෙන්නේ කියලා අම්මා දන්නේ නැත්තේ යම්සේද? එලෙසටම අම්මගේ තාත්තගේ සෙනෙහස දරුවන්ට දැනෙන්න ඕනේ. ඒ ආශිර්වාදය හරි විස්මිතයි පින්නතුනි. කරුමේ කියන්නේ ඒ ආශිර්වාදය දරුවන්ට දැනෙන්නේ නැහැ. කවද්ද අපේ දුවලා අපේ පුතාලා කවදාවත් ඇවිල්ලා මගේ අම්මේ මගේ තාත්තේ කියලා වැළඳගෙන තියෙනවද? දැන් කෙලලා යනකොට මොන වැළඳගෙන ඉඳ පින්නතුනේ? පුරුදු වෙන්න. දරුවොත් එක්ක ගනුදෙනු කරනකොට මගේ දුවේ මගේ පුතේ කියලා සමහරෙක්ට මේවා කෝලම් විදිහට පේන්න පුළුවන්. නෑ, එහෙම තියෙන්න ඕන අපේ ගෙවල් වල. අර මගේ කියන හැඟීම තියෙන්න ඕන. පින්නතුනි මේ ලෝකෙ මේ පවුල් සංස්ථාව පවුල් ජීවිතේ බිරිඳ ස්වාමියා ගැන මුළු ලෝකෙටම හරි අපූර්ව පණිවිඩය පෙන්නුවේ කවුද? බුදුහාමුදුරුවෝ. මතකද පින්නතුනි අර බුද්ධත්වය ලබාගෙන ඉස්සරළම කිඹුල්වත් නුවරට වඩිනවනේ. සුද්ධෝදන රජුරුවන්ගේ මාලිගාවේ දානෙ වළඳලා ඉවර වෙනකොට සුද්ධෝදන රජුරුව කියන යශෝධරා දේවිය කුටියේ අඬනවලු. යශෝධරා දේවියද බුදුහාමුදුරුවෝ ගාවට ආවේ, බුදුහාමුදුරුවෝ යශෝධරා ගාවට වැඩි. අර බලන්න උන්වහන්සේගේ තියෙන නේ යශෝධරා දේවියගේ කුටියට බුදුහාමුදුරුවෝ වැඩියා. ඇයි ඒ? මුළු සංසාරෙම අසංකේය වූ කල්ප ලක්ෂ 4ක් පාද පරිචාරිකාව වෙච්ච සෙනෙහ බර බිරිඳ ගැහැණිය අඬනවා. බුදු වෙලත් පින්නතුනි කුටියට වැඩියනේ. වඩිනකොටම යශෝධරා ඇවිල්ලා මස් ගොබ අල්ලගෙන මිරික මිරික අඬන්නේ. ඔය මේ අම්මලාගෙන් තව පොඩි ප්‍රශ්නයක් අහන්නද? මේකට නම් ඉතින් හදවතින්ම ඔළුව වනන්න ඕන හොඳේ. ඔය දැන් බැඳලා ඉන්න ස්වාමියා පතනවද මගේ දැන් ඉන්න මනුස්සයා මතු මත්තටම ලැබියන් කියලා? මොකද දෙපැත්තට ඔළුව වනන්නේ? තාත්තලා පතනවද දැන් ඉන්න බිරිඳ මට නිවන් දකින්නකම් හම්බයන් කියලා? අප්පිරියා වෙලා නේ ඇත්තේ.. පින්නතුනි මේ අම්මගේ තාත්තගේ මේ බිරිඳ මේ ස්වාමියාගේ මේ දෙන්නට මේක අප්පිරියා වෙලා නම් මේ දෙන්නට දෙන්න මේක යාදෙන්නේ නැත්තම් මුළු ජීවිතේම අනාථයි. ඔය පවුලක් කියන්නේ සංස්කෘතිය. ඒ නිසා පුරුදු වෙන්න. ගෙවල් වල ඉන්නකොට ඔය හොඳට අනෙකට ගරු කරන්න පුරුදු වෙන්න. හොඳට අනෙකට ඇහුම්කන් දෙන්න පුරුදු වෙන්න. වෙනතුනි බණ කියන්න වෙලාවක් නෑ, විනාඩි 45ක් ඉවරයි දැන්. ඔය පොඩි වෙලාවක් තව තියෙන්නේ. කමක් නෑ මං ටිකක් ගන්නවා විනාඩි 10ක් විතර වැඩිපුර හොඳේ. අපේ තරුණ මහත්තුරු කල්පනා කරන්න ඕන. ඔය මං පොඩි යෝජනාවක් කරනවා. ඔය සමහර කොල්ලෝ ගෙවල් වල ඉන්නවා. දැන් මං මේ කාටද කියන්නේ? අපේ තරුණ මහත්තුරුන්ට කියන්නේ. හාමුදුරුවනේ අවුරුදු 24යි 25යි. අතේ දාන්න බ්‍රේස්ලට් එකක්වත් නෑ. බලනකොට මේ කොල්ලෝ බුදියන්නේ පාන්දර 2ට 3ට. මොකද කරන්නේ? අර මොනා හරි කෙලලා ඇවිල්ලා අරක තල්ලු කර කර ඉන්නවා. මොකද්ද? ෆෝන් එක. යකඩ කපන එව්වයි ලූණු කපන එව්වයි ඕවනේ බලන්න. බල බල ඉන්නවා. 2 3 වෙනකන්. උදේ 10ට විතර නැගිටින්න. ලැජ්ජ නැතුව පෙට්‍රල් බාය ගහ ගන්න ගෙදරින් සල්ලි ඉල්ලන්නේ. අවුරුදු 26 කලිසම හෝදන්නේ නැහැ, ගලවලා දොර උඩින් විසික් කළා යනවා. බුදිය ගන්න කොට උරේ හෝද ගනින්කෝ. බෙඩ් ෂීට් එක හෝදන්නේ නෑනේ. කවුද? මහව නම් කොහොමද දන්නේ නෑ, මං කියන්නේ අනිත් පැති වල තරුණයෝ. කොල්ලෙක් වුණාම හොඳ පෞරුෂයක් තියෙන්න ඕනේ. කොල්ලෙක් වුණාම හොඳ අභිමානයක් තියෙන්න ඕනේ. මම දැකලා තියෙන ඔය කුරුණෑගල බස් ස්ටෑන්ඩ් එකේ එහෙම කොල්ලොන්ගේ අභිමානය. අනේ ඔය සමහර ගම් වල ඉන්නවනේ තන රෝද උස්ස උස්ස යන පැටව් බයිසිකල් වල. එක රෝදේ යන්න බලන්න. මං කෝටු කෑලි වගේ ඇඟවල්නේ ගැහුවොත් එහෙම දෙකට කඩනවා. ඔය අර දැකලා තියෙනවා හෙල්මට් දාගෙන යනවා කුකුළට තොප්පිය දැම්මා වගේ. අර බයිසිකල් ටැංකිය වගේ හෙල්මට් තියෙන. බලනකොට මේ ගෙදර වැසිකිළිය දහඩුවක් තියලා රීප පටි දෙයක් ගහලා තියෙන. පුතාට අවුරුදු 27යි අහලා බලනකොට. කොල්ලෙක් ඉන්න ගෙදරක් මෙහෙම වෙන්න ඕන. මම මේ තරුණ මහත්තුරුන්ට අපේ පුතාලා හොඳට මතක තියාගන්න ඕනේ. පුතේ කවදාවත් කිසි කෙනෙකුට පාවිච්චි වෙන්න එපා. තරුණ දුවලත් මේක මතක තියාගන්න ඕනේ. ඔය අම්මලා තාත්තලා අද ගිහිල්ලා අවුරුදු 15 16 17 18 19 ගෑනු ළමයි ඉන්නව නේද ගෙවල් වල? මම නිකන් කියනවට කියන්නකෝ පුතේ ෆෝන් එක දෙන්න මං හෙට උදේ ආපහු දෙන්නම් කියලා. මැරෙන්න හදනවනේ. කොල්ලොන්ට කියන්නකෝ. කිසි පෞරුෂයක් නෑ. කිසි අභිමානයක් නෑ. පුතේ කිසි කෙනෙකුට පාවිච්චි වෙන්න එපා. මං නම් කියන්නේ මේ කොල්ලොන්ට ඔය එක එක අය බයිසිකල් පිටිපස්සේ නැගලා යන්න එපා කියලා. කොල්ලෙක් වුණා මෙහෙම වෙලා හරියනවා. ඔය එක එක අය එක්කනේ ඔය ගංජා කෑලි බොන්න සිගරට් කෑලි බොන්න. ඔක නෙමේ තරුණකම. ඔක නෙමේ පිරිමිකම. මම ඔය පුනරුත්ථාපන මධ්‍යස්ථානවල බණවලට යනවා. ඒ තරුණ මහත්තුරු වැඳලා කියනවා හාමුදුරුවනේ මම මේ මහව තරුණ මහත්තුරු සියලු දෙනාට යෝජනා කරන්න. හිතනවද මේ කොල්ලොන්ට හොරෙන් මේක මොකවත් කරන්න පුළුවන් කියලා? මේක තරුණයන්ට පුළුවන් මේ මහව වෙනසක් කරන්න. තරුණයන්ට පුළුවන් මහව පෙති විකුණන උන්ගේ මේක නවත්තන්න බැරිද? මේ හැන්ඩල් එක තියෙන කොල්ලෝ අතේ. පුතේ පින් සිද්ධ වෙයි. මේක නවත්තන්න. මේ ඈත ගම් වලින් උදේ පහමාරට බස් එකේ නැගලා කුරුණෑගල පන්ති යන්න එන ළමයි මහවින් බැහැලා පෙති කාඩ් එක අරගෙන හාමුදුරුවනේ පන්ති යන්න. ඒක බස් එකෙන් ගිලලා කුරුණෑගල පන්තියට ගිහලා පිස්සු කරලා ආපහු හැන්දෑවේ ගෙදර එනවා. අවුරුදු 2ක් පන්ති ගිහිල්ලා CR පොතේ පිටු 5ක් ලියලා නෑ. අම්මලා තාත්තලා ඇවිල්ලා අඬ අඬා කියන්නේ. ඒ කොල්ලොන්ගේ ගමන එතනින්ම නවතිනවා. අපේ තරුණ දුවලා ඒ කට්ටියත් එහෙමයි. මම යෝජනා කරන්නේ පුතේ කිසි කෙනෙකුට පාවිච්චි වෙන්න එපා. කිසි කෙනෙකුට මාතෘකා හදන්න දෙන්න එපා. කොලිටි එකක් මේන්ටේන් කරන්න තරුණයෙක් වුණාම. මහව කොල්ලෝ දන්නේ නැද්ද මේකේ අයිස් විකුණන්නේ කවුද කියලා? මේක නවත්තන්න කාටද පුළුවන්? කොහොමද කොල්ලෝ මම මේ තඩි ගහන්න කියනව නෙමෙයි හෙට ඉඳන් හොඳ විකුණන්නේ උන්ට. කොල්ලොන්ට හොරා මේකේ කිසි දෙයක් කරන්න බෑ. මේ තරුණ බලය, තරුණ ජවය එක්කහු වෙලා පුතේ පාවිච්චි කරන්න. එක නංගියෙකුට මල්ලියෙකුට නොමග යන්න දෙන්න එපා. කිසි කෙනෙක් විනාශ වෙන්න දෙන්න එපා. එකදුම මම යෝජනා කරන්නේ මුළු මහවම මතෙන් තොර විය යුතුයි. මහව ඕන දරුවෙකුට හැදෙන්න පුළුවන් පරිසරයක් තියෙන්න ඕන. ඒ උදාර වගකීම මේ බණ අහන්න ඇවිල්ලා ඉන්න අපේ තාත්තලා, අපේ තරුණ මහත්තුරු, අපේ දරුවෝ බාර ගන්න පින් සිද්ධ වෙයි පින්වතුනි. අඬන අම්මලාගේ 1000ක් දෙනාගේ කඳුළු පිහ දාන්න අවස්ථාව. මට මේ කාරණේ විශේෂයෙන්ම කියන්න හිතුනේ. ඔය එක අම්මා කෙනෙක් ඇවිල්ලා කියනවා, හාමුදුරුවනේ අවුරුදු ගාණක් රට ඉඳලා ආවේ. ආවට පස්සේ හැමදාම උදේ නැගිටිනකොට ස්ටූල් එක උඩින් රුපියල් 2000ක් තියලා තියන්න ඕනලු. ඇයි ඒ? කොල්ලට කුඩු ගහන්න. ඇබ්බැහි වෙලා. ඊට පස්සේ හැමදාම අර දබර වෙන්න ලැජ්ජාවට බැරිකමට හැමදාම රුපියල් 500ක් 1000ක් ඉල්ලනවලු. කොල්ලොන්ගෙන් අහලා බලන්නකො අඳින්න ඩෙනිම් 4ක් නෑ. පුතේ දාන්න හොඳ සපත්තු දෙකක්. මොකක් හරි කමක් නෑ කරලා හොඳට හොඳ රස්සාවක් කරලා හොඳට සල්ලි හම්බ කරන්න. අපෙන් කෙරෙන්න තියෙන යුතුකම් ටික, අපෙන් කෙරෙන්න තියෙන වගකීම් ටික මේ සම්බුද්ධ ශාසනය රැකගන්න තරුණ මහත්තුරුන්ට ලොකු වගකීමක් තියෙනවා. ඒ නිසා මම යෝජනා කරන්නේ ඔය දේශපාලන පක්ෂවලත් තියෙනවනේ තරුණ සංවිධාන. ඔව්වගෙන් මොනවද කරන්නේ? මැයි දිනයට යනවා. පක්ෂ සංවත්සරයට යනවා. තව ඒව මෙවන කරන්නේ? කොහොමද ඔය සේරම එක්කහු කරලා හොඳ නේ නිල බල සේරම පාවිච්චි කරලා හොඳ ප්‍රතිපත්තියකින් වැඩක් පටන් ගත්තොත් මේක පෙරලන්න බැයිද? තරුණයන්ගේ හිත්වල භේදයක් නෑ. තරුණයන්ගේ හිත්වල ඔය වැඩිහිටියන්ගේ අය කැතකම ඊර්ෂ්‍යා උද්ධච්චකම් ඕව නෑ. පේනවනේ ගම් වතුර වෙලා ආවේ හතර දිබ්බාගෙන් එක්කහු වෙච්ච හැටි. වෙනදුන කෝටි 5ක විතර බඩු බෙදුවා. තවත් එනවා බඩු වගේ. මොනවාද? දැන් මං ඉස්කෝල ටිකක් හොයනවා වැටිච්ච ඉස්කෝල 20ක් විතර ඇස්බැස්ටෝස් අරන් දෙන්න. මේක හදන්න පුළුවන්. වෙන කිසි දෙයක් අමුතුවෙන් කරන්න දෙයක් නෑ. අර රාමුව කඩන්න ඕනේ. අනෙකගේ දුක, අනෙකගේ වේදනාව, අනෙකගේ කඳුල, අනෙකගේ බඩගින්න දන්න කියන අඳුරන මනුස්සයෙක් හැදෙන්න ඕන, බිහි වෙන්න ඕන. අර වේළුද්ධාරාජ සූත්‍ර දේශනාව තුල බුදුහාමුදුරුවෝ වේළුද්ධාරාජ බමුණු ගමට වැඩියට පස්සේ ඔය බමුණු අහනවා ගිහිල්ලා බුදුහාමුදුරුවන්ගෙන්, බුදුහාමුදුරුවනේ මේ අපිට ඔය ලොකු ලොකු බණ තේරෙන්නේ නෑ, මොකක් හරි තේරෙන විදිහට කියන්න. බුදුහාමුදුරුවෝ මොකද්ද දේශනා කරේ? හොද්දට මතක තියාගන්න පින්නතුනි, මොක නෑ ඇහුවත් කමක් නෑ, මේ ටික මතක තියාගෙන ගෙදර යන්න. ජීවිතේ අපිට වෙනවට අකමැති දේවල් තියෙනවනේ. පැහැදිලිද මං කියන්නේ? ජීවිතේ අපිට වෙනවට අකමැති දේවල්, අපිට වෙනවට අකමැති දේවල් කවදාවත් ඒවා අනුන්ට කරන්න එපා. ඔය මේ පැත්තේ වල ඉන්නවද ඔය ගතු කේලම් කියන මිනිස්සු නෑ? ඔය බොහෝ ආයතනවල දැන් මෙතන ඒජ් ඔෆිස් එකක් ඉන්නව නේද? ප්‍රාදේශ සභා විවිධ ආයතන තියෙනවා. කවදාවත් ඔබතුමාට ඇවිල්ලා කියලා තියෙනවද හාමුදුරුවනේ සභාවේ අහවලා හොඳට වැඩ කරනවා, අහවලා හොඳයි. එහෙම මාව නම් කියනවත් ඇති, මං කියන අනිත් පැති වල එහෙම නෑ. ඒ වුණාට කොච්චර කේලම් කියනවද? අරක මෙහෙමයි මේක මෙහෙමයි මූ මෙහෙමයි කියලා. අපි කැමතිද කවුරුවත් අපි ගැන කේලම් කියනවට? එහෙනම් මොකද කරන්න ඕන? කාගේවත් කේලම් කියන්න එපා. අපි කැමතිද කවුරුවත් අපිට පද හදනවට? කාටවත් ඔය ගම්වල සමහරු ඉන්නවනේ රස්සාවක් විදියට ඕක කරනවනේ, මොකද කරන්නේ? මහව ඉන්නවද අර 119 ගහන මිනිස්සු? නෑ. ගමක හාමුදුරුවනේ වැලි බාල්දියක් අදින්න බෑ, තේක ගොබුඩක්වත් කපන්න බෑ. මොකද කරන්නේ? මතක් වෙන්නේ නැති අපේ ගමේ අහවලා වායේ කියලා. මිනිස්සු රැකියාවක් විදියට 119 ගහනවා. ඔය කවදා මුදිතාව කියන එක තියෙන්න ඕනේ. දරුවෙක්වත් විභාගයකින් පාස් වෙනවට කැමති නෑ. ජීවිතේ පුරුදු වෙන්න. අර කාට හරි කමක් නෑ පින්නතුනි, හරියනකොට සතුටු වෙන්න. ඔය අස්වැසුමට එහෙම බලන්නකො, ඔය ගම්වල මැරෙනවා කවදා හරි අස්වැසුමේ ඉඳලා. පුපුරනවා. මේ ගමක මේ රට ගිහිල්ලලු. ආ තානාපති සේවයට නෙමෙයිනේ, ගෙවල් වල වැඩනේ. පෙස්සන් ගහනවා ඒ උන්ගේ ළමයි රටේ ඉන්නේ මේ මොනවාද අස්වැසුම දෙන්න එපා කියලා. අපි තරම් කුහක ජාතියක් අනෙකට හම්බෙනකොට අකුල් හෙලන. ඔය දැන් ඔය වෙල් වලට ඌරෝ එහෙම පනිනවනේ. අපූර්වට කියනවා මගේ එක වනසලා අර එකට හොටවත් තියලා නෑලු. නැති වෙනව නම් මොකද්ද නැති වෙන්න ඕනේ? අර අපේ විතරක් නෙමෙයි සතුටු අනිකත් නැති වුණොත් අලි බැස්සොත් බහින්න ඕන මොකේටද? අලි බහිනවා නම් මගේ එකට විතරක් නෙමෙයි අරකටත් බහැලා එතකොට තමයි සතුටු. හරි දුකෙන් කියන්නේ අර එකට අඩියවත් තියලා නෑ කියලා. ජීවිතේ පුරුදු වෙන්න. අපි පින්නතුනි මේකේ මේ අවුරුදු 700-800ක් ඉන්නේ නෑනේ. බොහොම පුංචි කාලයයි ඉන්නේ. මම බණ කියනකොට මැරෙන්න පුළුවන්, ඔය ඇත්තෝ බණ අහනකොට මැරෙන්න පුළුවන්. පහුගිය දවස්වල සොබාදහම විසින් මහා කුරිරු පාඩමක් ඉගැන්නුවා. අර තාමත් පින්නතුනි අර උඩහට යන්න බෑනේ. මේ ලෝකේ සල්ලි තිබ්බ මිනිස්සු, සල්ලි නැති මිනිස්සු, බලය තිබ්බ මිනිස්සු, බලය නැති මිනිස්සු, දුක් විඳපු මිනිස්සු, සැප විඳපු මිනිස්සු. කෝ සොබාදහම රාමුවක් හැදුවද? සොබාදහම පළාතක් මායිම් කරාද? ආගමක්, ජාතියක්, කුලයක්, ගෝත්‍රයක්, වසමක් කිසිම දෙයක් තැකුවේ නෑ. සියල්ලටම පොදුවේ ඒ විනාශයට මුහුණ දෙන්න සිද්ධ වුණා. පින්වතුනි මේක තමයි ධර්මතාවය. භාග්‍යවතුන් වහන්සේ පැහැදිලි කරන්නේ ජරාවට පත් වෙනවා, ව්‍යාධියට පත් වෙනවා. ඒකට රාමුවක් තියනවද? පින්වතුනි අපි ලෙඩ වුණාම කවුරුවත් නැති වෙනවා, අපිට දුක් විඳින්න වෙනවා, කණ්ඩ බොණ්ඩ බැරුව වෙනවා. කොහෙන්ද රාමුව? ජරාවට පත් වුණාම කවුරුත් නැති වෙනවා, කොහෙන්ද රාමුව? අත්තාහි අත්තනෝ නත්ති මතක තියාගන්න ජීවිතේ දවසක් එනවා පින්වතුනි අපිට අපිවත් නැති වෙනවා. හොඳට මතක තියාගන්න. ඔය සමහරු ඉන්නව නේද ඔය මැරෙන්නේ නෑ කියලා හිතාගෙන ජීවත් වෙනවා. ඔය අපිට අපිවත් නැති වෙනකොට පින්වතුනි කුතෝ පුත්තෝ කුතෝ ධන, කවර පුත්තුද කවර ධනයක්ද? ඒ නිසා මම බොහොම කරුණාවෙන් දේශනා කරන්නේ. කාලෙකින් හම්බෙච්ච මේ මනුෂ්‍ය ආත්ම භාවය තුල හරි හොඳට සත්පුරුෂයෝ විදිහට ජීවත් වෙන්න. මම යෝජනා කරනවා මේ අම්මලාට තාත්තලාට දූ දරුවෝ සියලු දෙනාටම මොක නැතත් කමක් නෑ මේකවත් හෙට ඉඳන් කරන්න. හෙට ඉඳන් කිසි කෙනෙකුට තෝ කියලාවත් කතා කරන්න එපා. පැහැදිලිද මං කියන එක? හෙට ඉඳන් කිසි කෙනෙකුට කුණුහරුපයක්වත් කියලා කතා කරන්න එපා. ඔය දෙක පුළුවන් නම් පටන් ගන්නකෝ. ඒ ඇති. ලොකු වෙනසක් ජීවිතේ තේරෙයි. වාචාය සංවරෝ සාධු. වචනය සංවර වුණාම පින්වතුනි හරියට මේකේ පිළිවෙලක් තියෙනවා. ඒ නිසා කාලෙකින් හම්බෙච්ච මනුෂ්‍ය ආත්ම භාවය කවුද දන්නේ පින්වතුනි කොහෙ උපදීද කියලා? කවුද දන්නේ මොන ලෝකෙ උපදීද කියලා? එක දෙයක් දන්නවා. දැන් මේ පින්වතුන්ට ලොකු අවස්ථාවක් ලැබිලා තියෙනවා. මේ අවස්ථාවෙන් උපරිම ප්‍රයෝජන ගන්න. මම නම් යෝජනා කරන්නේ අර අපිට වෙනවට අකමැති දේවල් අනුන්ට කරන්න එපා. සබ්බේ තසන්ති දණ්ඩස්ස සබ්බේ භායන්ති මච්චුනෝ. නේ අත්තානං උපමං කତ୍වා හරි වැදගත්. අපි උපමා කරගෙන ඉන්නලු. අපි කැමතිද අපිට බනිනවට, අපි කැමතිද යමක් අපිට නැති වෙනවට, අපි කැමතිද කවුරුවත් අපිව නෙරපනවට, ලැජ්ජාවට පත් කරනවට? කිසි කෙනෙකුට ඒ වගේ අවස්ථාවක් උදා කරලා දෙන්න එපා. හැම කෙනෙකුටම හොඳ සහ හරි පිළිගැනීමක් දෙන්න. ඔය කේන්ති යන එක, තරහ එන එක මේ ජීවිතේ වැඩිපුරම කරන්නේ පින්නතුනේ අපි අනුන්ට කඹරන එකනේ. මට කියන්න කවදා හරි කුණුහරුපයක් කියලා බැන්න නම් බැන්නේ අපිටද අනුන්ටද? අය අපි අපිට කුණුහරුපෙන් බැන ගන්නවද? කාටද බනින්නේ? අනුන්ට. පව් පිරෙන්නේ කාටද? අපි වෛර කරන්නේ කාටද? අපි අපිට වෛර කරනවද? ඕන් දැන් බැලිය හැකි. මෙතන කාගේ හරි ඔය ෆෝන් එකකට සද්දෙට කෝල් එකක් එන්න ඕන. කාටද කේන්ති යන්නේ? ෆෝන් එකේ අයිතිකාරයාටද වටපිටාව මිනිස්සුන්ටද? බලන්න නැද්ද චච්චොක් ගහලා ඒ පැත්ත? ඒ මොකටද අනුන්ට එන කෝල් වලට අපි කුලප්පු වෙන්නේ? කැත පුරුදු. ඒ අනුන්ගේ දේවල්මනේ ඔළුවේ තියෙන්නේ. මිනිස්සු ඊර්ෂ්‍යා කරන්නේ කාටද? අපිටද අනුන්ටද? පව් පිරෙන්නේ කාටද? දෙස් දෙවොල් තියන්නේ කාටද? සෙන් පවුඩර් ගහන්නේ කාට සුවඳ යන්නද? ගෙවල් වල ඉන්නකොට ගහලා ඉඹි බා ඉන්නවද? රත්තරන් පළඳින්නේ කාට පේන්නද? ඔය ගෙවල් වල තියෙන චේන් මුදුමාල බ්‍රේස්ලට් පල්ලු කරඹුව සේරම දාගෙන ඉන්නවද? අර ගෙවල් වල තියෙනව නේද අර වීදුරු කැබිනට් වල පැන්ට්‍රි කබඩ් වල තැටිපි ගම් බෝල් අනම්මනම්. සම්මා ජාතියකට බත් කාලා තියෙනවද ඔය වගේ? මොකටද ගෙනල්ලා තියන්නේ? තව අර ගෙදරට අලුතෙන් සෝෆා සැටි ගේනව නේද? මොකද කරන්නේ ගෙනාපු ගමන්? වහනව නෙමෙයි පින්නතුනි, ඉඳ ගන්න පැත්ත බිත්තියට හේත්තු කරනවා. ඇයි? ඒ කරලා අර කොළඹ උඩ පිල් ගැටි උඩ ට්‍රැක්ටර් මඩු උඩ ඉඳන් බත් කනවා. ගෙදරට අඳින්න ගෙදර තියෙන හොඳම මැරහැල්ල වගේ ඇඳුම නෙමෙයි. හා දැන් කියමු බලන්න අපිට කියලා කරගන්න දෙයක්. අපිට කියලා මොනවද කරගන්නේ? අපි සේරම කරගන්නේ පව්. අකුසල්. අපිට අපිවත් නැති වෙන එකේ පින්නතුනේ. මරණ මංචකය එලොවයි මෙලොවයි දෝලනය වෙනකොට මිනිස්සුන්ට මතක් වෙන්න ඕන මම එකදු අකුසලයක්වත් සිද්ධ කරගෙන නෑ. මිනිසත් භවයට සාධාරණයක් ඉටු වෙන්න ඕන. අර දැක්කද පහුගිය දවස්වල අර නේ ඉතින් මේ අලි ප්‍රශ්නේ අපේ පැතිවල හොඳටම තියෙනවා. මේවා ඉතින් කවදා විසඳෙයිද දන්නේ නෑ. අවුරුදු මං අලිත් ජීවත් වෙන්න ඕන මිනිස්සුත් ජීවත් වෙන්න ඕන. අර දැක්කද අර වෙඩි වැදිච්ච අලියට ගිනි පොකුරු ගහලා මැරෙනවනේ අලියා. පින්නතුනේ ඔය හක්ක පටස් එහෙම තියෙනව නේද? කවදාවත් ඕව කරන්න එපා. මං දැකලා තියෙනවා අලි පැටව් එහෙම හක්ක පුපුරලා තැන් තැන් වල ඇවිද ඇවිද ඉන්නවා කිරි සප්පයෝ. පින්නතුනේ ඒක ඌරෙක් ඔය රිදිබැඳි ඇලේ බැහැලා හිටියා. හක්ක පුපුරලා. කවුද ඒ සත්තුන්ට බෙහෙත් කරන්නේ? ඒ නිසා ඔය මේ වගේ දෙපැත්තක් තියෙනවා කිව්වට දෙපැත්තක් නෑ. කවුරුත් දඬුවමට බයයි. කවුරුත් මරණයට බයයි. කවුරුත් අලාභ හානි වෙනවට බයයි. කවුරුත් ජීවිත හානි වෙනවට බයයි. ඒ වගේ වැඩ නම් කවදාවත් කරන්න එපා. අර දැක්කද අර බල්ලෙකුට ගහලා මරන පහුගිය දවස්වල. පින්නතුනේ සතෙකුටවත් හිංසා කරන්න එපා. ඒ නිසා මම යෝජනා කරනවා මේ සියලු දෙනාටම සත්පුරුෂයෝ විදිහට ජීවත් වෙන්න අවශ්‍ය ධෛර්යය ලැබේවා. සාදු සාදු සාදු. තරුණ මහත්තුරු එක්ක අහුවෙන්න. මාසෙකට සැරයක්වත් පන්සලට යන්න. බෝ මළුව, චෛත්‍ය මළුව, විහාර මළුව හොඳට පිරිසිදු කරන්න. මේ කොල්ලෝ ටික එක්ක අහුවෙන්න ගම්වල. පන්සල වටේට සමන් පිච්ච පඳුර ගානේවත් හිටවන්න. කාටද? බුදුහාමුදුරුවන්ට. මාසෙකට දවසක් ගන්න. පින් සිද්ධ වෙනවා. අපේ තාත්තලා අපේ තරුණ මහත්තුරු උදේම නැගිටලා පුතේ බුදුහාමුදුරුවන්ට ඔයනේ පැන් වීදුරුවේ ඉඳන් පූජා කරන්න. ඕකේ මහ දෙයක් නෑ. සත්තයි හෙට ඉර පායනවා ඇත්තනම් සති තුනක් කරන්න බුද්ධවත ගෙදර. අපේ තරුණයෝ කරන්න. බුදුහාමුදුරුවන්ට පුතේ පැන් ටික තියන්න. ඔකට විනාඩි 2ක් යයි. අම්මලා උයලා ඉවර වෙච්ච ගමන් පීරිසියකට බත් හැඳි භාගයක් විතර දාලා ඕක තාත්තට දෙන්න පූජා කරන්න. මේක අපේ තාත්තලා කරන්න. බැරිකමද නොකරනකමද? පින් සිද්ධ වෙන්නේ නැද්ද? සම්බෝලයි බතුයි හරි කමක් නෑ පීරිසියකට ටිකක් දාලා බුදුහාමුදුරුවන්ට තියලා වැඩට එන්න. ඔකට විනාඩියක් යයි. මේ ලෝකෙ පුද්ගලික වශයෙන් දන් දීලා ඉහළම ආනිසංස ලබන්න පුළුවන් උත්තමයා බුදුහාමුදුරුවෝ. අම්මයි තාත්තයි දරුවෝ ගෙදර හැන්දෑවකට බුදුන් වඳින්න. ඔය ඇත්තන්ගේ හිත්වල තියෙන යහපත් අරමුණු මේ ධර්ම දේශනාමය පින්කමේ ආනුභාවයෙන් සමෘද්ධිමත් වේවා සාදු කියලා පතන්න. හදව වඩපු අම්මට තාත්තට ගුරුවරුන්ට දෙමව්පියන්ට පින් අයිති වේවා. ඒ වගේම සියලු දෙවියන්ට පින් සිද්ධ වේවා. බණ පින්කම සංවිධානය කරපු අපේ මහව ප්‍රාදේශීය සභාවේ ගරු සභාපතිතුමා ඇතුළු බොහෝ දෙනෙක් උදව් කරන්න ඇති, උපකාර කරන්න ඇති, යන්න ඇති, එන්න ඇති, බලන්න ඇති. නේ ජාති ආගම් භේදයකින් තොරව සේරම එක්ක අහුවෙලා. නේ අන්තිමේට කවද්ද මේ පොළ පිරුණේ? බොහෝ කාලෙකින් මේ පොළ පුරවන්න බැරි වෙන්න ඇති. දේශපාලන රැස්වීමක් තිබ්බත් කවදාවත් ස්වේච්ඡාවෙන් එනවද? දැන් අද මේකට බස් කීයක් දැම්මද? එකක්වත් නෑ. මේ තමයි ධර්මයේ ආශ්චර්යය. මේ තමයි සම්බුද්ධ ශාසනයේ චිරස්ථිතියේ සුබ ලකුණු පහළ වෙන යුගය. පින්නතුනි, මේ සියලු දෙනාට මේ උතුම් වූ පින්කම සංවිධානය කරා බොහොම සාර්ථකයි, පිළිවෙලයි, සංවිධානාත්මකයි, හරි පිරිසුදුයි. සේරම එක්ක අහු වෙන්න ඇති, සේරම උදව් කරන්න ඇති. මම යෝජනා කරනවා මේ එකමුතුව ආයේ කඩා ගන්න එපා. මේ බැඳිච්ච එක, මේ එක්කහු වෙච්ච එක මේක නැති කරගන්න එපා. මහව විදිහට, දිස්ත්‍රික්කයක් විදිහට, පළාතක් විදිහට, රටක් විදිහට නැගිටිනකන් ඔය එකමුතුව, ඔය සමගිය, ඔය බලය තහවුරු කරන්න. ඒ සඳහා ඔබ සියලු දෙනාටම.